කොහොමද කොහොමද කට්ටිය හොඳින් කියලා හිතනවා ඕගොල්ලෝ සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා අද මම පෙන්වන්නම් ජලෙද්දෙහුවා එහෙම නැත්නම් කිං කේක් එකක් හදන විදිහ මේ ආමන්ඩ් ක්‍රීම් වලින් ෆිල් කරපු ස්වීට් පේස්ට්‍රි එක ෆ්‍රාන්ස් වල මේ කාලේ ගොඩක් පොපියුලර් ඒ ජනවාරි 6 රජතුන් කට්ටුවගේ මංගල්‍ය නිසා කිතුනු බැතිමතුන් විශ්වාස කරන්නේ ඈත රටවල් වලින් රජුරු 3 දෙනෙක් ජේසු බබාව බලන්න ආවා කියලා එහෙනම් අපි කෙලිම වැඩේට බහිමු. ඉස්සල්ලාම අපි පේස්ට්‍රි ක්‍රීමයක් හදමු. කිරි මිලිලීටර් 250ක් පෑන් එකකට දාගෙන හිමින් රත් කරගන්න. මේක රත් වෙන ගමන් අපි වෙනම බෝල් එකකට බිත්තර කහ මද 3කුයි සීනි ග්‍රෑම් 50කුයි පිටි ග්‍රෑම් 15කුයි සහ කෝන් ෆ්ලවර් ග්‍රෑම් 15කුයි එකතු කරගමු හොඳට විස් කරගෙන මේ ටික මිශ්‍ර වෙලා කිරි එකත් රත් වුණාට පස්සේ රත් වෙච්ච කිරියකින් පොඩ්ඩක් බිත්තර මිශ්‍රයකට හලා ගන්න දැන් මේක ඉක්මනින් හොඳට විස් කරගන්න ඊට පස්සේ මේ මික්ස්චර් එක ආයේ එකතු කරගන්න අර ඉතුරු රත් වෙච්ච කිරියකට මේකත් හොඳට විස් කරගෙන මේ මික්ස්චර් එක ආයෙමත් රත් වෙන්න දෙන්න මද ගින්නේ මේක රත් වෙන ගමන් නිතරම විස් කරගන්න මේ වගේ thick pastry cream එකක් ලබා ගන්නකම් දැන් pastry cream එක bowl එකකට transfer කරගෙන plastic wrap එකකින් හොඳට වහගෙන ෆ්‍රිජ් එකේ තියන්න විනාඩි 45ක් පැයක් විතර මේක හොඳට cool වෙනකම් पेस्ट्री එකට මම පාවිච්චි කරන්නේ රෙඩිමේඩ් පෆ් පේස්ට්‍රි මේක ඕනම සුපර් මාකට් එකක හොයා ගන්න පුළුවන් පැකේජ් එකේ කියන විදිහට ඩීෆ්‍රොස්ට් කරගෙන පෆ් පේස්ට්‍රි එක අන්රෝල් කරගන්න මේක ගැලෙද්ද හොයායකට තුනි වැඩි නිසා මම මේ පෆ් පේස්ට්‍රි ෂීට් එක නවා ගන්නවා මේක තවත් තික් වෙන්න ලේස් දෙක හාමු වෙන්න නම් වතුර පොඩ්ඩකින් අලව ගන්න මම මේ පෙන්වන විදිහට ඊට පස්සේ ඕගොල්ලොන්ගේ වර්ක් සර්ෆස් එකකට පිටි තවරගෙන සෙන්ටිමීටර් 25ක පළල කොටු හැඩයක් ලබා ගන්නකම් දැන් මම රවුන්ඩ් හැඩයක් කපා ගන්නවා මගේ සෙන්ටිමීටර් 23ක් විතර තියෙන පළල කේක් ටින් බේස් එකක් පාවිච්චි කරගෙන මේ ඉතුරු පෆ් පේස්ට්‍රි විසික් කරන්න නම් එපා ඕගොල්ලොන්ට ඕනේ නම් ආයේ ෆ්‍රීසර් එකට දාගන්න එහෙම නැත්නම් ඕගොල්ලොන්ගේ කැමති ෆිලින් එකක් සොසේජස් එහෙම නැත්නම් අල සැමන් මේක මැද්දට දාගෙන බේක් කරගෙන කන්න දැන් අපේ කපාගත්ත පෆ් පේස්ට්‍රි රවුම ගෑරප්පුවක් පාවිච්චි කරගෙන ටිකක් ඇනගෙන යන්න එතකොට මේක බේක් කරනකොට ජලෙද්ද හොයායක පැලෙන්න බලන්න මේක බේකින් পেපර් එකකින් වහගෙන අපි තව පෆ් පේස්ට්‍රි රවුමක් හදාගමු මේ රෙසිපි එකට මම රෙඩිමේඩ් පෆ් පේස්ට්‍රි ග්‍රෑම් 600ක් විතර පාවිච්චි කරා පෆ් පේස්ට්‍රි රවුම් දෙක කපා ගත්තට පස්සේ මේ දෙන්නව ෆ්‍රිජ් එකේ තියමු පෑ භාගයක් විතර දැන් අපි හදන්නේ අපේ ෆොන්ජිපාන් එක එහෙම නැත්නම් ආමන්ඩ් ක්‍රීම් එක මේකට සොෆ්ට් වෙච්ච බටර් ග්‍රෑම් 50කුයි ග්‍රවුන්ඩ් ආමන්ඩ්ස් එහෙම නැත්නම් කුඩු කරගත්ත ආමන්ඩ්ස් ග්‍රෑම් 75කුයි සීනි ග්‍රෑම් 50කුයි බිත්තරයකුයි හොඳට බීට් කරගන්න මේ ටික හොඳට හාමු වුණාට පස්සේ ඉස්සල්ලාම වෙන බෝල් එකකට අපේ පේස්ට්‍රි ක්‍රීම් එක ෆ්‍රිජ් එකෙන් එලියට අරගෙන ස්පැචුලා එකක් අරගෙන මේක හොඳට බීට් කරගන්න පේස්ට්‍රි ක්‍රීම් එක ආයේ අර thick creamy texture එක එනකොට අපේ ෆොන්ජිපාන් එක එහෙම නැත්නම් ආමන්ඩ් ක්‍රීම් එක මේකට එකතු කරගමු ෆෝල්ඩ් කරගෙන මේ දෙක හාමු වුණාට පස්සේ ඇත්තටම මාර සුවඳයි කන්න හිතෙනවා ඒක නිසා ඕගොල්ලෝ ඇඟිලි දාන්න ඉස්සෙල්ලා අපි ඉක්මනින් ගැලෙද්ද හොයක හදමු අපි ඉස්සෙල්ලාම අපේ එක පෆ් පේස්ට්‍රි රවුමක් ෆ්‍රිජ් එකෙන් එලියට අරගෙන ඒකේ වටේ පින්සලක් පාවිච්චි කරගෙන වතුර වලින් තවරමු දැන් අපේ ආමන්ඩ් ක්‍රීම් මික්ස්චර් එක පයිපින් බෑග් එකකට දාගෙන මම මේ පෙන්වන විදිහට ක්‍රීම් එක පයිප් කරගමු. මෙහෙම කරපුවාම අපේ ආමන්ඩ් මික්ස්චර් එක ගැලෙද්ද හොයායකේ හොඳට ඩිස්ට්‍රිබියුට් වෙනවා. ආමන්ඩ් පේස්ට්‍රි ක්‍රීම් එක ඩබල් අප් කරන්න සෙන්ටිමීටර් 2ක් දෙකමාරක් විතර තික්නස් එකක් වෙනකන් ඊට පස්සේ අපේ අනිත් පෆ් පේස්ට්‍රි රවුම මේකට උඩින් එලාගමු. ඊට පස්සේ මේ පෆ් පේස්ට්‍රි ලේයර්ස් දෙක හොඳට සීල් කරගමු. ඕගොල්ලොන්ගේ ඇඟිලි තුඩු පාවිච්චි කරගෙන මම මේ පෙන්වන විදිහට पेस्ट्री එක තවත් සීල් වෙන්නයි ලස්සන කරන්නයි මම මේ පෙන්වන විදිහට පිහියක් පාවිච්චි කරගෙන මේ වගේ ඩිසයින් එකක් හදාගන්න. දැන් බිත්තරයක් හොඳට විස් කරගෙන මේ පේස්ට්‍රි එකට එග් වොෂ් කෝටින් එකක් දාලා ෆ්‍රිජ් එකේ විනාඩි 5ක් තියලා ආයෙමත් තව එග් වොෂ් කෝටින් එකක් දාන්න. ඊට පස්සේ මේක ෆ්‍රිජ් එකේ තියන්න විනාඩි 45ක් විතර. මේක බේක් කරන්න ඉස්සෙල්ලා
බැම්බූ ස්කියුවර් එකක් පාවිච්චි කරගෙන පේස්ට්‍රි එකේ මැද හිල් කරගන්න. එතකොට බේක් වෙනකොට ස්ටීම් එක මේ චිම්නි එකේ හරහා පේස්ට්‍රි එකේ රැඳෙන්නේ නැතුව ඉවත් වෙයි. දැන් ඔයගොල්ලෝ කැමති ආකාරයට ජලෙද්ද හොයා එක ඩෙකරේට් කරන්න. ෆ්‍රෙන්ච් ට්‍රැඩිෂන් එක තවත් ෆලෝ කරන්න ඕන නම් ආමන්ඩ් ඇටයක් හෝ පොඩි සෙරමික් රූපයක් ආමන්ඩ් පේස්ට්‍රි ක්‍රීම් එකේ අයිනට කිට්ටුව ඔබා ගන්න. එතකොට මේක කන්න යනකොට ඒ රූපය හෝ ආමන්ඩ් ඇටේ හම්බ වෙන එකන පොඩි ඔටුන්නක් පළඳලා දවසේ රජුරෝ හෝ රජිනී වෙනවා. පේස්ට්‍රි එක ඩෙකරේට් කරාට පස්සේ මේක ට්‍රාන්ස්ෆර් කරගන්න අවන් ට්‍රේ එකට. සෙල්සියස් අංශක 210ට රත් වෙච්ච අවන් එකට බේක් වෙන්න දෙන්න විනාඩි 15ක් විතර. ඊළඟට අවන් එකේ රස්නේ සෙල්සියස් 180ට අඩු කරගෙන ජලෙද්ද හොයා එක බේක් වෙන්න දෙන්න විනාඩි 45ක් විතර. මේක බේක් වෙන ගමන් අපි සිම්පල් සිරප් එකක් හදාගමු. මේකට වැඩි දෙයක් නැහැ. පොඩි pan එකකට සීනි ග්‍රෑම් 30කුයි වතුර ග්‍රෑම් 30කුයි රත් කරගන්න සීනි හොඳට දිය වෙනකන්. ඊට පස්සේ මේක කූල් වෙන්න දෙන්න. ජලෙද්ද හොයා එක අවන් එකෙන් එළියට ගත්ත ගමන් අපේ කූල් වෙච්ච සිම්පල් සිරප් එකකින් බ්‍රෂ් එකක් පාවිච්චි කරගෙන හොඳට උඩයි වටේ තවරමු. එතකොට පෆ් පේස්ට්‍රි එකේ පොඩි පැණි රහක් එනවා වගේම අපේ මේ කිං කේක් එකට ලස්සන ෂයින් එකකුත් දෙනවා. මේ කිං කේක් එක පවුලේ සියලු දෙනාම විශේෂයෙන් ළමයි ගොඩක් ආස වෙයි. මම හිතනවා ඔයගොල්ලෝ මේ රෙසිපි එකට ආස වෙයි කියලා. ප්ලීස් වෙන්ද වගේම සපෝට් එකට ලයික් එකක් දාලා යාළුවෝ එක්ක ෂෙයා කරගෙන සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකෝන් එකත් ක්ලික් කරන්න. ඒ වගේම මාව ෆලෝ කරන්න ඉන්ස්ටාග්‍රෑම් එකේ Facebook එකේ. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්, සුබ අලුත් අවුරුද්දක්. ආයේ ළඟදිම හම්බ වෙමු. එතකන් peace.